අයිබෝන් යාළුවනේ ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා vocal workouts with Vishmi series එකට. ඉතින් අද මම කතා කරන්න යන්නේ head voice කියන මේ topic එක ගැන. ඔයාලා මගේ කලින් episodes බලුවේ නැත්නම් මම description box එකේ මගේ ඒ videos වල links ටික දාලා තියෙනවා. ඒ videos බලලා මේ video එකට join වෙන්න. ඉතින් මේ video එකේදී මාත් එක්ක දැන් CAD studios එකතු වෙනවා මගේ video editing සහ digital designing ඒ සියල්ල බාර අරගෙන. ඉතින් මට හරිම ලේසි. ඉතින් මම හිතනවා ඉස්සරහට මාත් එක්ක ඔයගොල්ලෝ දිගටම රැඳිලා ඉඳී කියලා. මම පොරොන්දු වෙනවා මගේ content එක ඔයගොල්ලන්ට තවදුරටත් ඉස්සරහට දිගටම කරගෙන යන්න. ඉතින් ඔයගොල්ලෝගේ support එක බලාපොරොත්තු වෙනවා. subscribe කරලා like කරලා share කරලා මගේ මේ වැඩේ ගැන ඔයගොල්ලෝ අනිත් අයට කියන්න. මොකද ඉතින් මම මේ content එක ඔයගොල්ලන්ට දෙන්නේ free. මම හිතනවා මේකේ උඩරම ප්‍රෝජනේ ඔයගොල්ලෝ ගනි කියලා. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කතා කරන්න යන්නේ අද head voice එක කියන්නේ මොකක්ද සහ ඒ head voice එක කොහොමද ඔයගොල්ලෝ හොයාගන්නේ? ඒ හොයාගෙන කොහොමද ඔයගොල්ලෝ හරි විදිහට head voice එක singing වලදී පාවිච්චි කරන්නේ කියලා. ඉතින් head voice එක කියන්නේ මොකක්ද? head voice එක කියලා කිව්ව ගමන් අපි ටක පාට කල්පනා වෙන්නේ හරි කියන්නේ මේ මොකක් හරි මේ ඔළුව සම්බන්ධ දැන් කියලා. ඇත්තටම මේ head voice එක කියලා අපි මේක නම් කරලා තියෙන්නේ අපි sing කරන්නේ throat එකෙන් මේ vocal cords use කරගෙන. ඒ වුණාට මේකේ vibration එක resonance එක අපිට දැනෙන්නේ මේ head area එකේ හින්දා. කලින් සතියේ මම ඔයගොල්ලන්ට කිව්වා වගේ chest voice එකේ ඔයගොල්ලන්ට vibration එක මෙහෙම ඔයගොල්ලන්ගේ පපුවට අත තියලා ඔයගොල්ලන් කතා කරන normal voice එක ඔයගොල්ලන් කතා කරන voice එකෙන් කතා කරද්දී ඔයගොල්ලන්ට මේ vibration එක දැනෙනවා. ඉතින් chest voice එකෙන් sing කරද්දී ඒ වගේම ඔයගොල්ලන්ට මේ chest area එකේ vibration එක resonance එක දැනෙනවා. ඒ වගේම තමයි head voice එකෙත් ඔයගොල්ලන්ට මේ head voice එක හරියට use කරද්දී head area එකේ මේ කියන්නේ මේ area එකේ ඔයගොල්ලන්ට vibration එක resonance එක දැනෙනවා. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද මේ head voice එක ඔයගොල්ලෝ හරියටම හොයාගන්නේ කියලා. head voice එක හොයාගන්නේදී ඔයගොල්ලන්ට කරන්න පුළුවන් අත්හදා බැලීම් කිහිපයක් තියෙනවා. පළවෙනි අත්හදා බැලීම තමයි ඔයගොල්ලෝ high pitch එකක් ඉස්සරම තෝරගන්න ඕනේ. මේ වගේ high සද්දයක් තෝරගෙන මේ විදිය කියලා ඔයගොල්ලෝ try out කරලා බලන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් close vowel එකක් අරගෙන මේ විදිහට මේ ඔයාලා sing කරන high note එක sing කරලා බලන්න. close vowel එකක් විදිහට මම ඔයගොල්ලන්ට කියන්නේ e සහ u කියන vowel දෙක. මොකද e සහ u කියද්දී ඔයගොල්ලන්ගේ vocal cords ඔයගොල්ලන් focus කරලා close කරලා තියෙන position එක a වගේ කියන vowels වගේ නෙමෙයි. ඔයගොල්ලන්ට හරි ලේසි ශබ්ද produce කරන්න e සහ u කියන මේ close vowels එක. එතකොට මේ වගේ මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් lightly මේ e u කියන close vowel එක high notes sing කරන්න try එකක් දෙන්න. කියලා ඉස්සරහම try කරලා බලන්න hum කරලා මේ විදිහට ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් e u vowel එක යොදාගෙන මේක try කරලා බලන්න. තුන්වෙනි කාරණාව තමයි වැදගත්ම දේ ඔයගොල්ලෝ මේක try කරද්දී මේ head voice එක ගොඩාක් මේ සද්දෙන් කෑ ගහලා කියන්න යන්න එපා. chest voice එක වගේ push කරන්න හදන්න එපා. ගොඩක් high-යෙන්. හිමීට අඩු volume එකකින් මේ e u vowels high pitch ඒ කියන්නේ pitch එක වැඩි notes අරගෙන sing කරන්න try කරන්න මේ වගේ. ඕගොල්ලන්ට දැන් ඇති වෙන පුළුවන් ඊළඟ ගැටලුව තමයි මගෙන් කිහිප දෙනෙක් ප්‍රශ්න අහලා තිබ්බා මේ head voice එකයි falsetto voice එකයි මොකක්ද කියලා. මේ දෙක ඇත්තටම ගොඩක් එක වගේ හින්දා ගොඩක් දෙනෙක් පටලව ගන්න දෙයක්. falsetto voice එක කියන්නේ ඇත්තටම අපි දැන් මේක එක පේලියට තියලා බැලුවොත් chest voice එක head voice එක මේ විදිහට falsetto කියන්නේ ඇත්තටම head voice එකට ටිකක් උඩින් තියෙන register එකක්. මේකෙන් අදහස් වෙන්නේ ඔයගොල්ලෝ මීටත් වඩා උඩ high pitch notes විතරයි මේ falsetto voice එකෙන් sing කරන්න කියලා. මේකෙන් අදහස් වෙන්නේ අර falsetto කියද්දී head voice එකට වඩා power එක අඩුවෙන් තමයි මේ falsetto voice එක engage වෙන්නේ. ඒ කියන්නේ උදාහරණයකට මම sing කරලා පෙන්නන්නම් head voice එකයි falsetto voice එකයි. ඕගොල්ලන්ට මේ දෙක අතර තියෙන වෙනස එතකොට ලේසියෙන්ම තේරෙයි. head voice එක මේ විදිහට sound වෙන්නේ falsetto voice එක මේ විදිහට. overall සද්දේ හරි breathy airy සද්දයක් තමයි falsetto voice එකේදී ඔයගොල්ලන්ට
ඇහෙන්නේ. ඉතින් මේ දෙක අතර මේ වෙනස ඇත්තටම හරිම පොඩි. මොකද මේ head voice එකයි falsetto voice එකයි දෙකම resonance space එක හෙවත් vibrate වෙන්නේ මේ අපේ head area එකේ. falsetto voice එක මම ගොඩක් වෙලාවට imagine කරන්නේ මේ කන පිටිපස්සේ, කියන්නේ අපේ ඔළුව පිටිපස්සෙන් produce වෙනවා කියලා තමයි මම imagine කරන්නේ. එතකොට මේක අතර තියෙන වෙනස ටිකක් හොයාගන්න ලේසි. head voice එක මේ nasal මේ අපි නාසය මේ කටාවට තියෙන ප්‍රදේශයේ head voice එක වැඩිපුර resonance වෙනවා කියලා තමයි මම හිතන්නේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේක එක්ස්පෙරිමන්ට් කරලා බලන්න head voice එකයි falsetto voice එකයි. නමුත් මුලින්ම මගේ recommendation එක තමයි chest voice එකේ ඉඳලා head voice එකට යන මේ වෙනස ඔයගොල්ලෝ හොයාගන්න එක. head voice ගැන කතා කරද්දී තව දෙයක් තමයි මේ අපේ කටේ තියෙනවා soft palate, hard palate කියලා මෙහෙම කොටස් දෙකක්. hard palate එක ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන්. ඔයගොල්ලෝ කරලා මේ සද්දේ කරද්දී ඔයගොල්ලෝගේ දිව ගිහිල්ලා හැප්පෙන්නේ hard palate එකේ. කියන්නේ මේ කට අරපු ගමන් උඩ තියෙන මේ තල්ල කියලා අපි කියන්නේ සිංහලෙන් එන්නේ ඒ හරිය තමයි hard palate එක. soft palate එක තියෙන්නේ තව ටිකක් පිටිපස්සට වෙන්න, අපේ උගුර හරියට වෙන්න. අපි රසදිව කියලා අපි කියන්නේ අන්නේ ඊට පොඩ්ඩක් ඉස්සරහෙන් තමයි අපේ soft palate එක start වෙන්නේ. ඕගොල්ලෝ ඈනමක් හොඳට ඇරලා බලන්න කණ්ණාඩියක් ඉස්සරහට ගිහලා එතකොට ඕගොල්ලන්ට පෙනෙයි මේ පිටිපස්සේ තියෙන soft palate එක උඩ පල්ලෙහ මෙහෙම යනවා. ඒ soft palate එක එහෙම උඩ පල්ලෙහ කරන එකත් අපේ musically vocal training වල තියෙන එක ටෙක්නික් එකක්. ඉතින් head voice වලින් sing කරද්දී මේ soft palate එක control කරන එක හරිම වැදගත්. මුලින්ම ඕගොල්ලන්ට මේ control කරන එක ටිකක් අමාරු වෙන්න පුළුවන්. මොකද්ද කොහොමද කරන්න කියලා තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් මම ඔයගොල්ලන්ට මේ ගැනත් exercises වීඩියෝ එකක් අරගෙන කොහොමද මේ soft palate එක ඔයගොල්ලෝ හසුරවන්නේ සහ ඒකෙන් කොහොමද ඔයාලගේ voice එක head voice එක තව ටිකක් rich sound එකක් කරගන්න කියන එක ගැන වීඩියෝ එකකුත් අරගෙන එනවා. ඒ හින්දා දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න. මතක ඇතුව subscribe කරන්න, bell button එක ඔබලා තියන්න. මාත් එක්ක මේ videos කරලා ඔයගොල්ලෝගේ head voice එක strong කරගන්න. මම ඔයගොල්ලන්ට කරලා පෙන්නන්නම් head voice එක soft palate එක lower, ඒ කියන්නේ උස්සන්න නැතුව, කියන්නේ උඩට lift කරන්න නැතුවයි lift කරාමයි voice එක අතර තියෙන වෙනස මොකක්ද කියලා ඔයාලට පෙන්නන්නම් මම. lift කරන්න නැතුව තියෙද්දි මේ වගේ සද්දයක් තමයි එන්නේ. lift කරාම ඔයගොල්ලන්ට වෙනස ඉක්මනින්ම තේරෙයි. හරිම resonance එක ටිකක් rich මේ soft palate එක ඉස්සුවාම හරිම rich සද්දයක් තියෙනවා. හරිම powerful. ඔයගොල්ලෝ මේ soft palate එක උස්සලා මේ control කරලා sing කරද්දී වඩා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේකත් try out කරන්න. මම කිව්වා වගේ ඉදිරි සතියවල මම ඔයගොල්ලන්ට මේ ගැන වීඩියෝ එකක් in depth අරගෙන එන්නම් exercises එක. විරෝෂ මගෙන් අහලා තිබ්බ ප්‍රශ්නයක් කොහොමද chest voice එකයි head voice එකයි දෙකම use කරගෙන සින්දුවක් sing කරන්න කියලා. පොඩක් මට sing කරලා පෙන්නන්න කියලා. හේතුව තමයි යා කියලා තිබ්බ chest voice එක විතරක් use කරන්න නැතුව head voice එක use කරලා එකම සින්දුවක් sing කරාට ප්‍රශ්නයක් නැහැද කියලා. ඉතින් ඇත්තටම කිව්වොත් විරෝෂා අපි සින්දුවක් sing කරද්දී අපි chest voice එක විතරක්වත් head voice එක විතරක්වත් මෙහෙම බෙදලා වෙන් කරලා එකක් පික් කරගෙන sing කරන්නේ නැහැ. හරියට vocal කියන්නේ හරියට vocal training කරපු කෙනෙක් මේ දෙකම blend එකක් තමයි අපි use කරන්නේ. අපි chest voice එක, head voice එක, falsetto මේ හැම දෙයක්ම අපි use කරනවා. ඉතින් මම ඔයාලට sing කරලා පෙන්නන්නම් උමාරියාගේ සිනහකෝ කියන මේ සින්දුව. මේ සින්දුව මම head voice එකයි chest voice එකයි දෙකම use කරනවා. මම thumbs up කරන්න මේ විදිහට head voice මම sing කරද්දී, thumbs down කරන්න මම chest voice එක sing කරද්දී. ඒකට ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මම head voice එකයි chest voice එකයි අතර කොහොමද මේ blend එක කරන්නේ සහ මගේ voice controlling ඔයගොල්ලන්ට අහන්න පුළුවන්. සිනහකෝ දැන් ඊනයේ කන් තෙරේ මා පාලුවේ සොයා එන්නේ දෝ මුළු ජීවිතේ තනිව හඬ
විදිහට මම head voice එකයි chest voice එකයි දෙකම use කරන ගමන් තමයි මේ සින්දුව මම sing කරේ. ඉතින් මේ විදිහට කිසිම වෙනසක් නැතුව ඔයගොල්ලන්ට chest voice to head voice යන්න නම් ඔයගොල්ලන්ගේ head voice එකත් ඔයගොල්ලන්ගේ practice කරලා strength කරගන්න ඕනේ, powerful කරගන්න ඕනේ. එතකොට තමයි මේ දෙක අතර තියෙන වෙනස තේරෙන්නේ නැත්තේ. මම කිව්වා වගේම chest voice එකයි head voice එකයි ක්‍රියාත්මක වෙන්නේ එකම muscle group එකකින්. ඉතින් ඒ muscles contract වෙලා තමයි chest voice එකයි head voice එකයි vibration නැත්නම් මේ resonance එක එළියට එන්නේ. falsetto වගේ නෙමෙයි. falsetto වලට change කරද්දී ලොකු crack එකක් අපිට ඉක්මනට නැහෙනවා. අනිත් එක falsetto හරියම weak ඔයගොල්ලන්ට sing කරද්දී ඔයගොල්ලන්ගේ voice එක breathiness ගතිය වැඩි falsetto sing කරද්දී head voice වලට වඩා. ඉතින් මම අද මේ කියලා දුන්න steps තුන use කරලා ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ගේ head voice එක ඔයගොල්ලන් හොයාගෙන ඊට පස්සේ හිමීට මම කියලා දෙන exercise එක ඔයගොල්ලන්ගේ head voice එක improve කරගන්න, powerful කරගන්න. ඊට පස්සේ පුළුවන් ඔයගොල්ලන්ටත් සින්දු මේ chest voice එකයි head voice එකයි දෙකම use කරගෙන sing කරන්න. ඒකෙන් ඔයගොල්ලන්ගේ singing වල තියෙන richness එක වැඩි වෙයි. chest voice එකෙන් විතරක්ම sing කර අර high notes ගොඩාක් අමාරුවෙන් කියන්නේ අද තමයි අපේ voice crack වෙන්නේ. අර මං ගිය සතියේ how to stop cracking your voice කියන episode එකේ කියලා දුන්නා වගේ over belt කරන්න ගියාම මේ belting කියන අතර මේ chest notes කියන්නේ chest range එකේ මේ අපි ගොඩාක් කියන්න අමාරුවෙන් high pitch එක කියන යන එක තමයි මේ belting කියලා කියන්නේ. belting කියන්නේ ඇත්තටම ටෙක්නික් එකක්. මම ඊගෙනත් ඉස්සරහට කියලා දෙන්නම් belting කොහොමද හරි විදිහට කරන්නේ, කොහොමද chest range එක ටික ටික improve කරගන්නේ කියලා. ඉතින් මේ සතියේ එහෙනම් මේ විදිහට ඔයගොල්ලෝ මේ chest voice එකයි head voice එකයි ගැන පොඩ්ඩක් අධ්‍යයනය කරලා ඔයගොල්ලෝගේ head voice එක ගැන experiment කරලා දිගටම රැඳෙන්න මාත් එක්ක මගේ ඉහත්දී එන exercises කරලා ඔයගොල්ලෝගේ head voice එක powerful කරගන්න. එහෙනම් ලබන සතිය හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැමෝටම සුබ සතියක්.